ඉතින් කොහොමද ඔයාලට සුබ දවසක් කියලා ගොඩක් ආදරෙන් චන්දි ක්‍රියේෂන් channel එකට ඔයාලව පිළිගන්නවා. මම අද අරගෙන ආවේ රෙසිපි එක මාළු සලාදයක් හදාගන්න විදිය. ඉතින් මාළු සලාදයක් හදාගන්නකොට මම පොඩි මාළු වලින් හදාගන්නේ සලාදය. ඉතින් මේක හදාගන්න මම මේ මාළු ටිකක් අරගෙන ඉවරලා දැන් ඒක හොඳට සෝදලා අරගෙන ඒකට ගොරක ටිකක් ලුණු ටිකක් කහ ටිකක් ගම්බිරිස් කුඩු ටිකක් එකතු කරලා තැම්බෙන්න ලිපේ තිබ්බා. ඉතින් මේක හදාගන්න මේක ඉස්සෙල්ලා තම්බ ගන්න ඕනේ. තම්බල අරගෙන තමයි හදාගන්නේ. අපි අර සැමන් සම්බෝලේ හදාගන්නේ සැමන් වලින්. ඒ වගේ දැන් අපි මේක තම්බගෙන අපි යමු කොහොමද මේක හදාගන්නේ කියලා බලන්න. ඒ යන ගමන් මගේ channel එකට like එකක් දාලා subscribe කරලා bell icon එක click කරගෙනම අපි යමු නේද කොහොමද හදන්නේ කියලා බලන්න. දැන් මුලින්ම මම සාලියෝ ටික තම්බලා ගත්තා මාළු ටික පොඩි මාළු ටික තම්බලා ගත්තා. දැන් මේකේ කටු ඉවත් කරගන්න ඕනේ. මේකේ කටු ටික ඉවත් කරගෙන මේක මේ මස් තියෙන හරිය අරගෙන ඉවරලා ඊට පස්සේ මේකට තක්කලි බීලුණු දෙහි කරපිංච ඉත්තක් ගත්තා මම අමු මිරිස් ටිකකුත් ගත්තා. ඊට පස්සේ ගම්බිරිස් ලුණු ඒ ටික දාලා ඉවරලා කවලම් කරගන්න තමයි තියෙන්නේ. අපි බලමු කොහොමද හදන්නේ කියලා. ඉතින් මම මාළු ටිකේ කටු අයින් කරලා මෙන්න මේ වගේ කඩාගත්තා. මෙතන මාළු 500ක මේ කටු මේ අයින් කරලා ගත්තේ සාලේ මාළුනේ පොඩ්ඩයි තියෙන්නේ ඒ උනාට. ඊට පස්සේ මම මෙතන ගත්ත බීලුණු ගෙඩි දෙකක් ගත්තා. මෙතන දෙහි තියෙනවා. අමු මිරිස් ටික කපලා ගත්තා. මෙතන මාළු මිරිස් කරලුත් කපලා ගත්තා. මෙතන ගත්තා මේ කරපිංච පොඩි ඉත්තක් මේ හීනියට කපලා ගත්තා. ඊට පස්සේ මෙතන තක්කලි ටික අර මැද ඉවත් කරා. මැද වතුර ගතියනේ. ඒක නිසා ඒක ඉවත් කරලා ගන්න. ඊට පස්සේ මෙතන තියෙනවා සීනි ටිකක් තියෙනවා. ලුණු ගම්බිරිස් කුඩු ඒ ටික තමයි ඉතින් අවශ්‍ය වෙන්නේ. දැන් මේකට මම එකතු කරා බීලුණු එකතු කරලා බීලුණු ටික පොඩි කර ගන්න ඕනේ. අමු මිරිස් එකතු කරා. ඊට පස්සේ කරපිංච ටිකකුත් එකතු කරා. මේක හොඳට පොඩි කර ගන්න ඕනේ. මෙහෙම පොඩි කරගෙන ඉවරලා ඊට පස්සේ තක්කලි ටිකක් දා ගන්න ඕනේ මේකට. තක්කලි ටිකක් දාලා ඉවරලා තක්කලි ටිකක් කවලම් කරගමු අපි. මිරිස් බීලුණු ටික තමයි ටිකක් පොඩි කරගන්න ඕනේ. මේ තක්කලි ටික නම් මෙහෙම කවලම් කරගත්තත් ඇති. ඊට පස්සේ මේකට අපි එකතු කරමු ලුණු ටික. මාළු වලත් ලුණු තියෙනවා. ඒක නිසා ලුණු ගොඩක්ම දාගන්නත් එපා. ඊට පස්සේ ගම්බිරිස් ටික එකතු කරගන්න ඕනේ. ගම්බිරිස් නම් ටිකක් දාගන්න ඕනේ ටිකක් මේ රස එන්න. ඊට පස්සේ දෙහි ටිකත් එකතු කරගමු අපි. දෙහි ටිකක් හොඳට එකතු කරගන්න ඕනේ. දෙහි රස හොඳට එන්න ඕනේ සලාදේනේ. දැන් එකතු කරගෙන මේක හොඳට කවලම් කරගමු. අපි අතින් කවලම් කරගමුකෝ. අතින් කවලම් කරගෙන මේක මාළු එකට එකතු කරගන්න ඕනේ. දැන් මේක මාළු එකට එකතු කරගමු අපි. ඊට පස්සේ මේක පොඩ්ඩක් හැන්දෙන් කවලම් කරගන්න ඕනේ. මාළු කෑලි පොඩි වෙන්නේ නැති වෙන්නේ. මේකට පොඩ්ඩක් අපි මේ සීනි ටිකක් එකතු කරගන්න ඕනේ. පොඩි ප්‍රමාණයක්. ඔයාලට දෙහි නැත්තම් විනාගිරි ටිකකුත් එකතු කරගන්න පුළුවන්. එතකොට තමයි රස. ඔයාලට මේක මේ දැන් අපි මෙහෙම එකතු සීනි මෙහෙම එකතු කරන්නේ නැතුව සීනි, දෙහි, තව පොල් තෙල් ටිකකුත් එකතු කරන්න ඕනේ. මේකට තෙල් ටිකකුත් එකතු කරන්න ඕනේ. එතකොට තමයි මේකේ රස එන්නේ. ඒ ටික ඔක්කොම බෝතලයකට දාලා නිකන් එකට කලත්තලා වගේ මේකට වක් කරගත්තා නම් දිය කළා ගොඩක් රසයි. දැන් ඔයගොල්ලෝ දෙහි නැත්තම් විනාගිරි එකතු කරන්න. දැන් මම මේකට මෙන්න මේ ඔලිව් ඔයිල් ටිකක් තියෙන මේ ඔලිව් ඔයිල් ටික මම එකතු කරනවා. එතකොට තවත් රසයි. මේ ඔලිව් ඔයිල් දැන් මෙන්න මෙහෙම තමයි මේක හදාගන්නේ. හරිම රසයි මේ සම්බෝලේ. ඔයගොල්ලෝ හදලා බලන්නකෝ කොහොමද කියලා. දැන් අපි මේක බෙදාගමු. ඉතින් මේ තමයි මම හදාගත්තු පොඩි මාළු මොනවාද සාලයෝ සලාදේ සම්බෝල කියන්නත් පුළුවන්. ඉතින් සලාදේ ඉතින් හරිම රසයි. මේකට මම එකතු කරගත්තා තක්කලි ගෙඩි දෙකයි බීලුණු ලොකු ගෙඩි දෙකයි අමු මිරිස් ඊට පස්සේ මාළු මිරිස් එකතු කරගත්තා. පොඩි කරපිංචි ඉත්තක් හීනෙට කපලා එකතු කරා. සාලේ මාළු 500ක් ගත්තා. ඉතින් 500 වුණාට ඉතින් ඒක පොඩි ප්‍රමාණය මේ කටු අයින් කරාම නේද. ඊට පස්සේ ඒකට දැම්මා මම ගම්බිරිස්, දෙහි, ලුණු, සීනි, ඔලිව් ඔයිල් ටිකක් දැම්මා.
මෙන්න මෙහෙම තමයි මේක හදාගත්තේ. ඒ ඔලිව් ඔයිල් ටික දැම්මම නැත්තම් ඔලිව් ඔයිල් නැත්තම් ඔයගලන්ට පුළුවන් පිරිසිදු පොල් තෙල් ටිකක් දාගන්න. එළවලු තෙල් පුළුවන්. ඉතින් තල තෙල් අර කන ඒවා තියෙනවා නම් කඩෙන් ගෙනලා අපි මේ පොඩි පොඩි කුප්පි නෙවෙයි අර කන්න ගන්නේ. ඒකෙන් එකතු කරගන්නත් පුළුවන්. ඉතින් සුදු පොල් තෙල් තියෙනවා නම් ඉතින් හොඳයි. මේ නිකන් අර පොල් තෙල් නෙවෙයි ඉතින් එකතු කරගත්තා. ඉතින් හරියම රසයි මේ සම්බෝලේ. මේ බලන්නකො හදලා කොහොමද කියලා. ඉතින් හදලා හොඳයි කියලා හිතෙනවා නම් මගේ channel එකට like එකක් දාලා subscribe කරලා bell icon එක click කරලා මගේ channel එකත් එක්ක රැඳිලා ඉන්න. එහෙනම් ඉතින් අදට මම ගිහිල්ලා එන්නම්. මේ වගේම රසම රස recipe එකක් කරන් ඔයාලා හැමෝට ආයෙත් එන්නම්. ඔයාලට සුබ අනාගතයක් කියලා ප්‍රාර්ථනා කරන බොහොම ස්තුතියි channel එක නැරඹුවට.